ටෙක්නොලොජි ටිප්ස් එක්ක එකතුලා ඉන්න ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා YouTube channel එක අරගෙන තවත් වීඩියෝ එකකට. අද අරන් යන්නේ software review video series එකේ 11 වෙනි වීඩියෝ එක. ඉතින් වීඩියෝ එකකින් කතා කරමු. ඉතින් අද වීඩියෝ එක කතා කරන්නේ Eagleget download manager software ගැන. I think මේ software එක freeware software ගොඩක් ස්පීඩ් එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න හැකි මේ software එක use කරලා. ඉතින් ඒ වගේම කියන්න ඕනේ මේ software එක download manager software විතර නෙමෙයි මේකෙන් අපිට YouTube video download extension එකක් විදිහට use කරන්නත් පුළුවන්. ඉතින් මුලින්ම මේක download කරගන්න ඕන. මේ software එක www.eagleget.com කියන website එකෙන් download කරගන්න පුළුවන්. මම website එක link එක description එකේ දාලා තියන්නම්. ඊට පස්සේ මෙතන download now කියන icon එකට click කරන්න. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් යටින් download වෙන MB 10ක software එකක්. හරි මම මේ software එක open කරගන්නවා. normal software එක download install කරන විදිහටම තමයි install කරන්න තියෙන්නේ. මේ software එක install වෙද්දී අපේ web browsers එහෙම close වෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වුණා. මොකද මේකෙන් extension එක enable කරන්න අවසර ඉල්ලන මේ extension එක මේක enable කරගන්න ඕන. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන extension icon එක බලා ගන්න පුළුවන්. හරි අබ්බල් එකෙන් YouTube වීඩියෝ එකක් download කරන්න ගන්නේ කොහොමද කියලා මම මුලින්ම YouTube එකට යනවා. හරි මම මෙන්න මේ වීඩියෝ එක ප්ලේ කරනවා. හරි මේ විදිහට වීඩියෝ එක ටික දුරක් ප්ලේ වෙද්දී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන මේ අයිකන් එකට එකේ කියලා වැටුණා. මම ඒකට පොඩ්ඩක් ක්ලික් කරනවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් quality. මෙතන අපේ වීඩියෝ එක size තුනකින් වෙනවා. එකක් MB 2ක් අනිත් එක MB 769ක් අනිත් එක MB 92ක්. මේක තමයි වීඩියෝ එක හොඳම quality එක. මම මෙන්න මේක උඩ ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට වීඩියෝ එකේ link එක පෙන්න. ඒ වගේම වීඩියෝ එක නම, වීඩියෝ එකේ size එක පෙන්නනවා. ඊට පස්සේ අපිට මෙතන මේක වීඩියෝ එක download වෙන path එක පෙන්නනවා. ඊට පස්සේ මෙතන launch download when it is completed කියන එක ටික් එක දැම්මත් මේක download වෙච්ච ගමන් play වෙනවා. මම මේ ටික අයින් කරනවා. ඊට පස්සේ මෙතන මේ automatically කියන එක ටික් එක තියෙනම් මේ වීඩියෝ එක දැන් download වෙනවා. ඒ වගේම manually තියෙනම් මේ වීඩියෝ එක අපිට ඕන විදිහට download කරගන්න පුළුවන්. ඒ වගේම මේ queues කියන එක උඩ මේ ටික එක දැම්මොත් අපිට මෙතන මේ automatically කියන කොට දෙද්දි මේක අපිට ක්ලික් කරන්න බෑ. ඒ වගේම මෙතන මේ queues කියන කොට ටික දෙන්න පස්සේ අපිට මේ ක්ලික් කිරීමේ හැකියාව වෙනවා. ඊට පස්සේ මේකේ තියෙන default කියලා මම මෙතන setting කියන කොට ක්ලික් කළා. මම මේ queues කියන එක කරන්නේ වීඩියෝ එක download වෙන්න, ඒ කියන්නේ manually download කරන්න නැතුව automatically download කරන්න නැතුව මේක අපිට අවශ්‍ය කරන දිනේදී download වෙන විදිහට අපිට create කරගන්න පුළුවන්. මෙතන start at කියන තැනින් අපිට start වෙන්න ඕන time එක දෙන්න පුළුවන්. ඒ වගේම මේක one set කියලා කියන එක ටික දැම්මම මෙතනින්
අපිට ඩේට් එකක් තෝරලා දෙන්න පුළුවන්. ඒ වගේම මෙතන ඩේලි කියන එකට මේ ටික එක දැම්ම පස්සේ දිනේ තෝරා ගන්න පුළුවන්. අපිට මේ හැමදා මේ ඔක්කොම ටික එක දැම්මොත් මේ ටික එක දාපුව හැම දවස්වල මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් වෙනවා. ඒක නම් මේ ටික අයින් කර ගන්නවා. ඒ වගේම මේක ස්ටොප් ඇඩ් කියන එක ටික එක දැම්මම මේ කියන වෙලාවේදී මේක ස්ටොප් වෙනවා ඩවුන්ලෝඩ් වෙන එක. ඊට පස්සේ මේක අපි සෙටින් ටික ඇප්ලයි කරලා මෙතන add to queue කියන එක ක්ලික් කරලා ඕකේ කරාම මේක ඩවුන්ලෝඩ් වෙනවා. මම මේක අපු ක්ලෝස් කරලා මෙතනින් ඔටෝමැටික්ලි කියන එක ක්ලික් කරලා ඕකේ කරනවා. ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේක ඩවුන්ලෝඩ් වෙනවා. මෙතන උඩින් පෙන්නනවා. මෙතන more කියන කොට ක්ලික් කරලා පස්සේ අපිට මේක ඩවුන්ලෝඩ්ස් වල more details ගන්න පුළුවන්. මේක ස්ටොප් කරන්න පුළුවන් අපිට. ඒ වගේම මේ ඩවුන්ලෝඩ් එක කැන්සල් කරන්න පුළුවන්. මේක ඩවුන්ලෝඩ් වෙලා ඉවරන පස්සේ මේ නොයි completed කියන ටැබ් එකකට තමයි මේක පෙන්නන්නේ. ඒ වගේම මේ queues කියන ටැබ් එකකට පෙන්නන්නේ අපි අර timing කියලා ඩවුන්ලෝඩ් කරන්න දෙන ඒවා. ඉතින් මම අද වීඩියෝ එකෙන් කියලා දුන්නේ Eagleget download manager කියන software එක use කරන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එක ගන්න අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම channel එකට රවුටෙන් එකතු වෙච්ච කෙනෙක් නම් පහලින් තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එක click කරන්න. එතකොට අපි දාන වීඩියෝ ඔයාලට notification එකක් විදිහට ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ එක ගැන අදහස්, ඒ වගේම වීඩියෝ එක පිළිබඳව තියෙන ප්‍රශ්න comment එකක් විදිහට දාන්න. social media වල follow කරන්නත් අමතක කරන්න එපා. දන්නේ නැති යාළුවන්ට බලන්න වීඩියෝ එක share කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.